හරි guys, අද අපි කතා කරන්නේ මෙන්න මේ Titan 5 කියන subwoofer එක ගැනයි. ඉතින් අපි මේ box එකේ තියෙන ඔක්කොම දේවල් එළියෙන් තියාගමු. මෙන්න මේ ටික තමයි ඔයාලට box එකේ හම්බෙන්නේ. පොඩි speakers දෙකයි. Hooks cable එකක් හම්බ වෙනවා. ඊට පස්සේ wood subwoofer එකක් හම්බ වෙන මේක wood එක ප්ලාස්ටික් නෙමෙයි. ඒකත් පැකින් එකෙන් එළියට ගමු. හරි ඉතින් මෙන්න මේ ටික තමයි ඔයාලට පැකේජ් එකේ හම්බෙන්නේ subwoofer එකයි speakers දෙකයි. ඉතින් නැත්නම් මේක නම් අපිට එළියෙන් බලන්න ලොකු දෙයක් නැහැ. මේක wood subwoofer එකක්. ඔයාලට වෙනවා ප්ලාස්ටික් නෙමෙයි. ඒ කියන්නේ හොඳ sound quality එකක් තියෙන හොඳ bass එකක් හම්බ වෙනවා. බැලුවාම නම් build quality එක හොඳට තියෙනවා. ඒ වගේම මේක support කරනවා radio, USB, Bluetooth. මේ තුනම support කරනවා. ඒ වගේම aux එකත් support කරනවා. අපි මේකට power on කරගෙන බලමු sound කොහොමද කියලා. ඉතින් guys ඔක්කොම ටික setup කරගත්තාට පස්සේ මෙහෙම තමයි ඔයාලට පේන්නේ. මේක ගැන අපි කතා කරොත් ඔයාලට අපි දැන් ඉස්සෙල්ලා පෙන්වුවා වීඩියෝ එක කොහොමද මේකේ බේස් තියෙන්නේ, කොහොමද subwoofer එකේ ස්පීකර් එක ඉස්සරහට පහළට යන්නේ කියන එක. ඉතින් අපි මේකේ side එක ගැන කතා කරොත් ඔයාලට මෙතන පේනවා ඔයාගේ left right speakers output සහ input දෙන්න පුළුවන්. මෙතන left right input cable එක තමයි ඔයාලගේ aux එක විදිහට mobile එකට අපි connect කරගෙන තියෙන්නේ. මේ විදිහට mobile එකට connect කරගන්නේ ඒක. ඊට පස්සේ ඔයාලට මෙතන පුළුවන් ඔයාලගේ බේස් ලෙවල් එක අඩු වැඩි කරගන්න, ඊළඟට මේ වොලියුම් එක අඩු වැඩි කරගන්න. ඉතින් මේ ටික තමයි මේ subwoofer එකේ අපිට කතා කරන්න තියෙන්නේ. අපිට පේන විදිහට හොඳ sound quality එකක් තියෙනවා. හැබැයි මම මේ compare කරන්නේ premium subwoofers එක නෙමෙයි. ඒ කියන්නේ Logitech ඒ වගේ ඒවත් එක නෙමෙයි compare කරන්නේ. budget range එකේ යන subwoofers වලින් හොඳ sound quality එකක් තියෙනවා, හොඳ bass එකක් තියෙනවා. අපේ දැන් shop එකේ සාමාන්‍යයෙන් මේ area එකේ වර්ග අඩි තියෙනවා අපිට 600ක් 700ක් වගේ. ඉතින් ඒ range එකට හොඳට ඇහෙන්න හොඳ quality sound quality එකක් තියෙනවා. ඉතින් ඔයාලටත් මේක purchase කරන්න ඕන නම් pcbuilders.lk website එකට යන්න. මේක ඔයාලට රුපියල් 14950ක් වගේ මුදලක් තමයි වෙන්නේ.